සුබ සන්ධ්‍යාවක් ඔබ සැමට. මට තව ලැප් එකක් හම්බුණා. මේක dell inspiron 5150. මේකේ ගැටලුව මට white screen කියන ප්‍රශ්නේ තමයි ගැටුව විදියට මට කිව්වේ. මම මේක ඉස්සෙල්ලා ඕපන් කරලා මම පවර් බටන් එක ප්‍රෙස් කරලා බලන්න. මැෂින් ඔන් වෙනවා. ස්ක්‍රීන් එක white screen එක තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. මේකේ මේ ලැප්ටොප් වල මේ dell inspiron 5150 මේ වගේ සීරීස් වල LVDS කනෙක්ට් එක ගාවින් මදර්බෝඩ් එක පැත්තේ LVDS කනෙක්ට් එක පැත්තෙන් ප්‍රොටෙක්ෂන් එකක් දීලා තියෙනවා. මේකේ LVDS පැත්ත බේර ගන්න. ඒ කියන්නේ මේ chip එකේ පැත්ත යම්කිසි හානියක් වුණොත් යම්කිසි ආපදාවකට ලක් වුණොත් chip එක පැත්තට හානියක් නොවි ඒක මදර්බෝඩ් එක ඒ LVDS පැත්ත ආරක්ෂා කරගන්න උපකරණයක් යොදලා තියෙනවා මේ inspiron මේ dell සීරීස් වල. ඉතින් ඒකද කියලා දන්නේ නැහැ. මට ඉතින්නේ ඒක. එතකොට සමහර අවස්ථාවලදී ඩිස්ප්ලේ එකක් මේ වගේ වෙන අවස්ථාවල තියෙනවා. නමුත් මේ මොඩල් එක නිසා මේ කියන මේ මොඩල් එක නිසා මම එකපාරට ඩිස්ප්ලේ එක මාරු කරන්න යන්නේ නැහැ. ඉස්සර මම බලනවා මදර්බෝඩ් එක පැත්ත මොකක් හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවද කියලා. ඒ ප්‍රොටෙක්ෂන් එක ඔන් වෙන්නේ ගොඩක් දුරට බෝඩ් එකේ සර්විස් නොකර කොරෝඩ් වෙලා නැත්නම් වතුර ගිහිල්ලා එමත් නැත්නම් කූඹි ගිහිල්ලා එහෙම මොකක් හරි LVDS පැත්තට සම්බන්ධ ඒ LVDS section එකේ ඒ වගේ දෝෂයක් තියෙනවා නම් තමයි. අපි බලමු මේ ලැප්ටොප් එක ගලවලා කොහොමද ඇත්තටම මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මම ඉස්සෙල්ලාම මේකේ බැටරි එක බඳ ගන්නවා. බැටරි ගලවලා ඉස්සෙල්ලාම ඊළඟට මේකේ හවුසින් එක වටේ තියෙන එන ටික මම එකෙන් එක ගලව ගන්නවා. මදර්බෝඩ් එක අතුල් පැත්තෙන් හවුසින් එකට දාලා තියෙනවා සමහරලාට එන හවුසින් එකේ ප්ලාස්ටික් කවර් එක කියන්නේ බෑක් කවර් එක through එන වැටලා තියෙනවා. මේ වගේ ලැප් වල මදර්බෝඩ් එක through හවුසින් එක සමහරලාට එන වැටලා තියෙනවා මේ වගේ.
මේ මම ටික ඔක්කොම ගලව ගත්තා. දැන් CD ROM එක පන්න ගන්නවා. बैक कवर के एनालिटिक කොම් ගැලවිලා තේරෙන්නේ මේ පැත්තරවල කීබෝඩ් එකේ පැත්ත ගලව ගන්නවා දැන්. හොඳයි, දැන් මම කීබෝඩ් එක පැත්ත ගලවන්න හදන්නේ. මේ ටූල් එක පාවිච්චි කරලා පුළුවන් ඕන් පේනදී මම මේ ට්විසර් එක මේ විදිහට තිබ්බම දැන් සම්බන්ධ කරාම මේ IC එකට ඩිස්ප්ලේ එක හරි ගියා. එතකොට මම මේක අතහැරියොත් ඔයාලට පෙන්වන්න මෙහෙම ට්විසර් 3.3 අපතර පයින් විදිහට තියාගෙන මම මේක අතහැරනවා. අතහැරිය ආයි white screen එක ආවා. ආයි දැන් මම මේක සම්බන්ධ කරොත් ආයි ඔයාලට පේනවා ආයි ඩිස්ප්ලේ එක එනවා. එතකොට white screen එක එන්න හේතුව LVDS connector එක ගාව connector එක පැත්තෙන් LVDS circuit එකේ protection on වෙලා තියෙන්නේ. එහෙමනම් දැන් අපි මේක මේ protection එක දාලා හරියන්නේ නැහැ. protection ඒ කියන්නේ ඒ සම්බන්ධ IC එක විතරක් දැම්මාම මේ ගැටලුව සම්පූර්ණ විසඳෙන්නේ නැහැ. මොකද මේ ප්‍රොටෙක්ෂන් වෙන්න හේතුවක් තියෙනවා. ඒ කියන්නේ ඒ වගේ ඒ අවස්ථාව සිද්ධ වෙන්න වෙන මොකක් හරි හේතුවක් බලපානවා. එතකොට අපි පිළිගන්න ගන්න ඕන ඒ හේතුවට. මම දැන් ඊටු ටිකක් ගලව ගන්නම්. ගලව බලන්න. ඉතින් මේ වයර්ලස් කාඩ් එක ගලවනවා. ඔසේ ඇරෝස් කී මීට කලින් මම කිව්වා මදර්බෝඩ් එක යන්නේ නේ විදිහ. ඒක ගලව ගන්නවා. ටික හරි තමයි ස්පීකර් ලයින් එකක් තියෙන බ්ලූටූත් ඇඩැප්ටර් එක මම බැටරි එක ගලව ගන්නවා. සටයින් කරනවා. මෙතන මේක නම් මේ ෂෝට් වෙලා හරි මොකක් හරි වෙලා නැත්නම් කැඩලා ගිහිල්ලා කලින් මොනවා හරි කරපු දෙයක් මේ ගම් ගාලා අල්ලවලා තියෙන ස්පීකර් එක දාලා.
ස්පීකරේ ඩැමේජ් වුණාම මේ ස්පීකරේ දාලා තියෙන්නේ වෙන ස්පීකරයක් සම්බන්ධ කරලා තියෙන්නේ මේ ගම් ගහලා තියෙන්නේ ඒ ස්පීකරේට. ඕනට එක පේනවා ඉතින් මේ ස්පීකරේ ගම් දාලා අලවලා ලෝකල් වැඩක්. හරි. දැන් LVDS කේබල් එක ගලවගත්තා. දැන් මට තියෙන්නේ බෝඩ් එක ඉස්සර ගන්න. හරි මම දැන් මෙතනින් මෙහෙම පන්න ගත්තා උඩට. ඊට පස්සේ මෙතනින් පන්න ගත්තා. දැන් එතන තව පොඩි ගැටලුවක් තියෙනවා. මේ LCD ගලව ගන්න වෙනවා අපිට. ඩිස්ප්ලේ එක ගලව ගන්න වෙනවා. මොකද බෝඩ් එක එළියට ගන්න. මේ පැත්ත කැඩලා තියෙන සම්පූර්ණයෙන්ම. දැන් ඩිස්ප්ලේ කරවගත්තා. දැන් මට බෝඩ් එක එළියට ගන්න පුළුවන්. බෝඩ් එක මම එළියට ගත්තා. බෝඩ් එක එළියට ගත්තා. ඒක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මෙතනත් ගලවලා පෙන්නන්න. ඒක ප්‍රොටෙක්ෂන් ඔන් වෙන්න හේතුව මෙන්න මේක. මම වෙනසින්ම කිව්වා මේකට වතුර හරි මොනවා හරි ගිහිල්ලා හෝ එහෙම නැත්නම් කොරඩ් ගතියක් හෝ මොකක් හෝ බෝඩ් එකට වෙන අලාභානියක් වෙන්න ඕන LVDS පැත්තට සම්බන්ධව. ඒ වුණාම තමයි මේ ප්‍රොටෙක්ෂන් එක ඔන් වෙන්නේ. දැන් මේ ඕගොල්ලන්ට පේනවා මේ ස්ක්‍රූ එකේ තියෙන CRT කනෙක්ටර් එක. එතකොට CRT කනෙක්ටර් එකේ මේ ඔක්සයිඩ් බැඳිලා ලං කරලා පෙන්නුවොත් මේ ගොඩක් සවුත් වෙලා තියෙනවා පේනවද? ඔක්සයිඩ් බැඳිලා මේ පවර් මේ බේස් එක මේක සම්පූර්ණ සවුත් වෙලා. එතකොට මේ වගේ අවස්ථාවලදී ප්‍රොටෙක්ෂන් ඔන් වෙනවා. ඉතින් ඉන්ස්පිරන් වල මේ මොඩල් වල තියෙන වාසිය තමයි ඒක. මේ අතර ගත්තා මම දැන් කැඩලා පන්නට. පිළිවස් ඇතුළු පැත්තෙන් නම් අලාභානිය අඩුයි. දැන් මේක හදන්න ඕන ප්‍රොටෙක්ෂන් මේ අරයිස් එක දාන්න ඉස්සෙල්ලා LVDS එක පැත්තේ ඒක හදන්න ඉස්සෙල්ලා මේ කෑල්ල හදලා ඉන්න ඕන. සර්විස් කරලා මේකට අදාළ මේ සමහරට මෙතන ෆෙට් එකක්
තියෙන්නේ ෆෙට් එකක් පොයින්ට් සමහරට ෆෙට් එකක් වෙන්නේ සමහරට මේව දාන්න වෙයි මේ කැලි පිච්චිලා ඇති සමහරට මේක මේ බලමු charging පැත්තට බලපාලා තියෙනවද දන්නේ නැහැ ඩිරෙක්ට් මේ ෆෑන් එකේ තත්ත්වය පේනවද මේ තියෙන විදිය නෙට් එකක් බැඳිලා වගේ තනිකර මේක සර්විස් වෙලාම නැහැ ඉතින් ඒකට ලොකු ගාණක් ඇයි සර්විස් උත් කරලා බෝඩ් එකත් රිපෙයාර් කරලා ඊටත් අමතරව මේ යුනිට් එකත් රිපෙයාර් කරලා එනකොට ටිකක් වැඩිපුර උදලක් ඇයි හැබැයි ඉතින් වැඩේ සම්පූර්ණයෙන්ම සාර්ථකයි 100%ක් ඒ ඔක්කොම හැදෙන්න ඕන ඉතින් යාළුවනේ මේ දැන් මම ගලපු ලැප් එකේ කන්ඩිෂන් එක ඒකයි අපි බලමු ලැප්ටොප් එක රිපෙයාර් කරලා ඊගාවට කොහොමද රන් වෙන්නේ කියලා බොහොම ස්තුතියි